තිබ්බටු මැල්ලුමක් තමයි අද හදන්නේ. ඔයාලා channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. රසවත් අදහසත් පුරුදු විදියට පහලින් comment කරන්න. අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. අපේ තිබ්බටු මැල්ලුමට ඕන කරනවා මේ විදියට තිබ්බටු මේ අපේ ගහෙන් තමයි කඩාගෙන තියෙන්නේ. නැට්ට කඩලා හොඳට හොදලා තමයි මේ අරන් තියෙන්නේ. ඊට පස්සේ පොල් එක හදාගෙන තියෙන්නේ මේකට කහ කුඩු චුට්ටක් දාලා සුදු ලුණු බික් දෙකක් දාලා මේ හොඳට අඹරගෙන තමයි තියෙන්නේ. ලොකු ලුණු ගෙඩියක 4න් 1ක විතර කොටසක් මේ කපලා අරන් තියෙන්නේ. ඊට පස්සේ අමු මිරිස් කරල් 5ක් විතර හීන් වෙන්න කපලා තියෙනවා. ගොරක කෑල්ලක් ඕන. ඔයාලට ගොරක හරි සියඹලා හරි එහෙම නැත්නම් දෙහි දානවා නම් මේක හදාගෙන ඉවර වෙලා ලිපෙන් බාලා දෙහි එකතු කරන්නත් පුළුවනි. ඊට පස්සේ රස අණුව ලුණු අරන් තියෙනවා. කරපිංච මට තියෙන්නේ අද වේලිච්ච කරපිංච ටිකක් දාන්න. ඊට පස්සේ මේකට දානවා හාල්මැස්සෝ. මේ හාල්මැස්සෝ ලොකු නිසා 2ට 3ට කපලා තමයි අරන් තියෙන්නේ. පොඩි හාල්මැස්සෝ දානවා නම් ඒ විදිහට කපන්න ඕනේ නැහැ. එහෙමම දාන්න පුළුවන් හොදලා. ඉස්සෙල්ලම කරන්නේ මේ ටික භාජනයකට තිබ්බටු ටික දාගෙන වතුර දාලා ලිපේ තියන්න ඕනේ. වතුර ගොඩක් දාන්න ඕනේ නැහැ. තැම්බෙන්න විතරක් ඇති වෙන තරමට දාන්න ඕනේ. ඊට පස්සේ ගොරක කෑල්ල මේ අනිත් දේවල් ටික ඔක්කොම එකතු කරන්න ඕනේ. හරි දැන් අපි මේක ලිපේ තියාගමු. තිබ්බටු ගෙඩි ටික හොඳට තැම්බෙනකන් අපි මේ විදිහට ලිපේ තියාගන්න ඕන. තිබ්බටු දාද්දි මම දාලා තියෙන්නේ මේ ගෙඩිය පිටින්මයි. ඔයාලට ඕන නම් 2ට කපලා එකතු කරන්නත් පුළුවන්. ගෙඩිය පිටින් දාලා මම තැම්බුණාම මේක පොඩි කරගන්න තමයි හිතන් ඉන්නේ. 2ට කපලා දැම්මොත් එහෙම කරන්න ඕනේ නැහැ. ඔයාලා කැමති විදිහකට හදාගන්න පුළුවන්. දැන් මේක තැම්බීගෙන ඉන්නේ සුවඳත් එනවා හොඳට. පොඩ්ඩක් කලවම් කරගෙන තව ටිකක් වෙලා තියාගමු. මේව තව මේ තැම්බිලා නැහැ. මෙහෙම පොඩි වෙන්නේ නැහැ. දැන් මේක තැම්බිලා ඇති. මේ කොළ පාට ගිහිල්ලා පොඩ්ඩක් පාට වෙනස් වෙලානේ තියෙන්නේ. මෙහෙම පොඩි කරලා බැලුවාම හොඳට පොඩි වෙනවා. අපි දැන් මේක ලිපෙන් බාගෙන පොඩි කර ගන්න ඕනේ හොඳට. මේ පොඩි හැන්දකින් පොඩි කරන්න අමාරුයි. ඒ නිසා ලොකු හැන්දක් අරගෙන මේ විදිහට හැන්දෙන් තද කරලා මේ ගෙඩි ටික පුපුර ගන්න.
ගෙදර ඉන්න අයට පොඩි ප්‍රමාණයක් හදද්දි මේ විදියට පුළුවන්. ගොඩක් ලොකු මාළුවක් හදන වෙලාවක මේක ටිකක් අමාරුයි. හරි දැන් පොඩි වෙලා ඉවරයි. ඔයාලට හාල්මැස්ස වෙනුවට කොස් ඇට දාන්නත් පුළුවන්. දැන් අපි ආයේ මේක ලිපේ තියාගන්න ඕනේ. ලිපේ තියාගෙන අපි මේ පොල් ටික එකතු කරන්න ඕනේ දැන්. මේ විදියට අඩු ගින්දරේ පොඩ්ඩ වෙලාවක් විනාඩි 2-3ක් විතර මැලවෙන්න තියාගමු. අපි දැන් අනිත් පැත්ත හරව ගමු. මේක ගොඩක් වියලිවට හදා ගන්න ඕන නම් වතුර තව ටිකක් හිඳෙන්න දෙන්න. දැන් මේක ගොඩක්ම වේලිලත් නැහැ, වතුර ගතියත් නැහැ. ගානට තියෙනවා. අපි දැන් ලිප ඕෆ් කරගමු. ඔයාලට පුළුවන් මේක කැමති නම් තෙල් ලැබ දාන්න. ඒ කියන්නේ මේ ටික වෙන භාජනයකට අරගෙන හරි එහෙම නැත්නම් වෙන භාජනයක් ලිපේ තියලා හරි තෙල් ටිකකට අබ ටිකක් දාලා හොඳට පොඩි වුණාට පස්සේ මේකට එකතු කරගෙන කලවම් කරගන්නත් පුළුවන්. එතකොට රසයේ පොඩි වෙනසක් එනවා. ඉතින් අද මම තෙල් ලැබ දාන්නේ මේ විදිහට තමයි හදාගන්නේ. අපි ලිප ඕෆ් කරලා මේක බාගමු. ආය අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.